රයිට් ස්පොට් අංක 1 රයිට් මෙම උපකරණය හඳුනා ගන්න. රයිට් මේ උපකරණය තමයි ත්‍රිජෝ පුලරේ කියන උපකරණය. රයිට් මේ ප්‍රධාන වැදගත්කම සඳහන් කරන්න. රයිට් අපි දන්නවා මේ ප්‍රධාන වැදගත්කම තමයි සාමාන්‍යයෙන් ඔය යන්ත්‍රවල තියෙන පුලි කොටස්, ගියර් කොටස්, ඒ වගේ සහ බෙයාරින් ආදී කොටස් අමුණලා තියෙන ඕනම ගලව ගන්න පුළුවන් කොටසක් පහසුවෙන් ආරක්ෂිතව ගලව ගන්න තමයි මේ උපකරණය භාවිතා කරන්නේ. ඒ නිසා මේකේ ප්‍රධාන වැදගත්කම තමයි ගියර්, බෙයාරින්, පුලි සහ අමුණා ඇති වෙනත් කොටස් ආරක්ෂිතව ගලවා ගැනීම. රයිට් ස්පොට් අංක 2 රයිට් මේ කියන A B සහ C නිදර්ශක නම් කරන්න. රයිට් මේකේ A B C කියලා කියන මොනවද? බැලුව බැලමුට ඔයාලට පේනවා මේක පුතා තියෙන්නේ ඉම්පෙලර්ස්. එහෙම නැත්නම් කේන්ද්‍රාපසාරී පොම්පයක අභ්‍යන්තර පීඩන කුටීරයේ වේගයෙන් භ්‍රමණය වන මොනවද? පාජකය කියන කොටස. ඒ වගේ විවිධ ආකාර කිහිපයක් තමයි ඔයාලට හඳුනා ගන්න තියෙන්නේ. රයිට් මේ A කියලා කියන්නේ විවෘත පෙති සහිත ඉම්පෙලරය. මේ B කියලා කියන්නේ මොකද්ද? අර්ධ වැසුණු පෙති සහිත ඉම්පෙලරය. C කියලා කියන්නේ වැසුණු කියන්නේ සම්පූර්ණ වැසුණු පෙති සහිත ඉම්පෙලරය. රයිට්. දෙවෙනි ප්‍රශ්නය අහනවා මෙහි A සහ C හි ප්‍රධාන භාවිතයන් සඳහන් කරන්න. රයිට් පුතා මේකේ A කිව්වේ කවුද? විවෘත පෙති සහිත ඉම්පෙලරය. විවෘත පෙති සහිත ඉම්පෙලරයක් අපි භාවිතා කරනවා බොහෝ වෙලාවට මඩ සහිත ජලය කියන්නේ අපවිත්‍ර ජලය. එහෙම නැත්නම් ඝන කොටස් සහිත ජලය පොම්ප කිරීම සඳහා භාවිතා කරනවා. එහෙනම් A හි භාවිතය තමයි මඩ සහිත ඝන කොටස් ඇති ජලය පොම්ප කිරීම. C හි භාවිතය මොකක්ද කියලා අපි අහනවා. C කියලා කියන පුතේ වැසුණු පෙති සහිත ඉම්පෙලරය. රයිට් වැසුණු පෙති සහිත ඉම්පෙලරයක්. ඒ වගේ ඉම්පෙලර්ස් භාවිතා කරනවා අපි පිරිසිදු ජලය පොම්ප කිරීමට භාවිතා කරනවා. ස්පොට් අංක 3 රයිට් පුතා මේ දර්ශකය හඳුනා ගන්න තමයි උපකරණය හඳුනා ගන්න කියලා අපිට කියනවා. මේක කලින් ස්පොට් එකේ තිබ්බ උපකරණයම තමයි මොකද්ද? වැසුණු පෙති සහිත ඉම්පෙලරයක් තමයි මේක දෙන්නේ. මේක වෙන වෙනමත් ඔයාලට ස්පොට් එකේදී දෙන්න පුළුවන්. තුනම එකට දීලා හඳුනා ගන්නත් පුළුවන් නැත්නම් වෙන වෙනම දෙන්නත් පුළුවන්. රයිට් දෙවෙනි ප්‍රශ්නය මෙහි ප්‍රධාන වැදගත්කම සඳහන් කරන්න. රයිට් පුතා මේකේ ප්‍රධාන වැදගත්කම මොකද්ද? අපි කලින් කතා කරා වගේම පිරිසුදු ජලය පොම්ප කිරීම සඳහා භාවිතා කරනවා. ස්පොට් අංක 4 මෙම උපකරණ හඳුනා ගන්න. රයිට් මේ ඒ නිදර්ශකයේ තියෙන මොකද්ද? එල්බෝ ජොයින්ට් එකක් තියෙන්නේ අංශක 90ක අනතයක් තියෙන එල්බෝ ජොයින්ට් එකක්. B නිදර්ශකයේ තියෙන්නේ PVC බෙන්ඩ් එකක්. රයිට් එහෙනම් දෙවෙනි ප්‍රශ්නය අහනවා මෙහි ප්‍රධාන වැදගත්කම් සඳහන් කරන්න. රයිට් එල්බෝ ජොයින්ට් එකකින් කරන කාර්ය තමයි ජල නල පද්ධතිවල නල දෙකක් අංශක 90ක කෝණයක් හරහා යැවීමට භාවිතා කරනවා. ඒ කියන්නේ නල පද්ධති දෙකක් අංශක 90කින් සෙට් කරන්න භාවිතා කරනවා මේ එල්බෝ ජොයින්ට් එක. B නිදර්ශකයේ කරන කාර්ය තමයි නල පද්ධති හරහා ජලය ගමන් කරද්දී දැන් ජල ප්‍රවාහයේ ප්‍රතිරෝධය අඩු කරමින් ජලය ගමන් කිරීමට භාවිතා කරනවා. ස්පොට් අංක 5 මෙම නිදර්ශකය හඳුනා ගන්න. රයිට් මෙම නිදර්ශකය තමයි පයිප් ෂොකට් එක. දෙවෙනි ප්‍රශ්නය අහනවා කේන්ද්‍රාපසාරී ජල පොම්පයක් තුළ මෙම නිදර්ශකයේ ඇති ප්‍රධාන වැදගත්කම කුමක්ද? රයිට් නම් පයිප් ෂොකට් එකක් කියලා කියන්නේ සාමාන්‍ය අපි පයිප් දෙකක් එකිනෙකට සම්බන්ධ කරන්න ඒ කියන්නේ ජොයින් කරන්න භාවිතා කරනවා. ඒ කියන්නේ සාමාන්‍ය කිව්වොත් අපි මේකේ වැදගත්කම හොතවා ලියන්න එකම ප්‍රමාණයේ පයිප් දෙකක් ස්ථීරවම යා කරන ප්‍රධානතු උපාංගය තමයි මේ පයිප් ෂොකට් එක කියලා කියන්නේ. සාමාන්‍යයෙන් පුතේ එකම ප්‍රමාණයේ පයිප් දෙකක් අපිට සම්බන්ධ කරන්න බෑනේ. එකම විස්කම්බෙන් තියෙන පයිප් දෙකක් සම්බන්ධ කරන්න බෑ. ඒ නිසා අපි මේ පයිප් ෂොකට් එක භාවිතා කරලා එකම ප්‍රමාණයේ නල දෙකක් නැත්නම් පයිප් දෙකක් ස්ථීරවම සම්බන්ධ කරන්න හැකියාව තියෙනවා. ඒ වගේම තමයි වැදගත්කම තමයි මේ පයිප් වල ජලය කාන්දු නොවීමට එරෙහිව තියාගන්න පුළුවන්. කියන්නේ ජලය කාන්දු වෙන්නේ නැතිව තියාගන්න පුළුවන්. රයිට්. ඒ උදාහරණයක් ඔයාලට වැදගත්කමක් විදිහට ලියන්න පුළුවන්. රයිට්. ස්පොට් අංක 6. මෙම නිදර්ශකය හඳුනා ගන්න. රයිට් ළමයි මේ නිදර්ශකය මොකද්ද? බැලුම් වල වෙන මොකද්ද මේක ෆුට් වැල් එකක් නේ. නැත්නම් පාද කපාටයක් කියලා අපිට හඳුන්වන්න පුළුවන්. ඊට පස්සේ දෙවෙනි ගානවා කේන්ද්‍රාපසාරී ජල පොම්පයක් තුල මෙම නිදර්ශකයේ ඇති වැදගත්කම කුමක්ද? ඊට පස්සේ මේකේ වැදගත්කම තමයි ෆුට් වැල් එකේ මොකද්ද වැදගත්කම? සාමාන්‍යයෙන් කේන්ද්‍රාපසාරී පොම්පයක ජූෂන් නල විවරයේ පහළ කෙරවල තමයි මේ ෆුට් වැල් එක අපි සම්බන්ධ කරන ජල ප්‍රභවයේ ඇතුළට යන්නේ මේ කොටස. එතකොට එක භාවිතයක් තමයි මේකේ පොම්පය තුල සහ අවශෝෂණ රේඛාව තුල ජලය රඳවා තබා ගැනීම එක වැදගත්කමක්. දෙවෙනි වැදගත්කම තමයි ජලයේ තියෙන ඝනාපත් ද්‍රව්‍ය පොම්පය තුලට ඇතුළු වීම වළක්වා ගැනීම සඳහා මේක පෙරහනක් විදිහට ක්‍රියාත්මක වෙනවා.
රයිට්. එහෙනම් දෙවෙනි වැදගත්කම තමයි ඝන ද්‍රව්‍ය පොම්පේ තුලට ඇතුල් වීම වළක්වා ගැනීම. තුන්වෙනි වැදගත්කම තමයි ජලය ආපසු ගැලීම වළක්වීම නිසා පොම්පේ නැවත ක්‍රියාත්මක කරන විට නිතරම ඒ ජලයෙන් පිරී තිබෙනවා. එම නිසා සෑම විටම ජල පොම්පය සූදානම් කිරීමට මෙය පවතිනවා. මේවා තමයි ප්‍රධාන වැදගත්කම් විදියට ඔයාලට ගන්න පුළුවන්. රයිට්. ස්පොට් අංක 7 මෙම උපකරණය හඳුනා ගන්න කියලා කියනවා. රයිට්. මොකද මේ කලින් කතා කරපු උපකරණයම තමයි. මොකද්ද මේක? ඉම්පෙලරය. එහෙම නැත්නම් පාජ්‍යකය කියන උපකරණය. කේන්ද්‍රාපසාරී පොම්පේ අභ්‍යන්තර පීඩන කුටීරයේ තියෙන ඉම්පෙලරය කියන උපකරණය. රයිට්. මේකේ ප්‍රධාන වැදගත්කම මොකක්ද කියලා අහනවා. රයිට්. මේකේ ප්‍රධාන වැදගත්කම තමයි යාන්ත්‍රික ශක්තිය, චාලක ශක්තිය සහ පීඩන ශක්තිය බවට මෙයා පරිවර්තනය කරනවා. හරිද? මෙයා වේගෙන් කැරකෙන නිසා මෙයාගේ ඇතුළේ ඇති වෙන යාන්ත්‍රික ශක්තිය, චාලක ශක්තිය මෙයා පීඩන ශක්තියක් බවට පත් කරනවා. නිසා මෙයාගේ වැදගත්කම ඇහුවොත් මෙහෙම ලියන්න. අධික වේගින් මෙයා භ්‍රමණය වෙන නිසා ඇතිවන කේන්ද්‍රාපසාරී බලය මගින් ද්‍රවය පොම්පේ කේන්ද්‍රයේ සිට පරිධියට තල්ලු වෙනවා. ඒ නිසා ප්‍රවේගය වැඩි කරගන්න තමයි මේ ඉම්පෙලරය භාවිතා කරන්නේ. රයිට්. ස්පොට් අංක 8 මෙම උපකරණය නම් කරන්න. මේ තියෙන මොකද්ද? කේන්ද්‍රාපසාරී ජල පොම්පයක්. මෙහි A සහ B කොටස් නම් කරන්න. රයිට්. මේ A කියලා නම් කරලා තියෙන පුතා පිටාර විවරයෙන්. නම් පිටවුම් නලයේ තියෙන විවරය තමයි A කියලා නම් කරලා තියෙන්නේ. මෙහි B නම් කරන්න. මේ B කියලා කියන මොකද්ද පුතා? චූෂණ විවරය. නැත්නම් ජලයේ ඇතුල් වීමේ විවරය තමයි B කියලා නම් කරලා තියෙන්නේ. රයිට්. ඊට පස්සේ තුන්වෙනි ප්‍රශ්නය අහනවා මෙම කොටස් වලින් කරන කාර්යයන් වෙන වෙනම සඳහන් කරන්න. රයිට්. පුතා මේකේ A කියන කොටස තමයි මොකද්ද? පිටාර විවරය. නැත්නම් පිටවුම් විවරය තමයි A කියලා කියන්නේ. ඒක කරන කාර්යය තමයි පොම්ප කුටීරයේ සිට පිටතට ජලය පිට කර යැවීම. මෙහි B කියන කොටස එහෙම නැත්නම් චූෂණ විවරයෙන් කරන කාර්යය තමයි පොම්පේ කුටීරය තුළට ජලය ඇතුල් කිරීම. ඊට පස්සේ අහනවා පුතා මේක ස්ථාපනය කරද්දී සැලකිලිමත් වෙන්න ඕන කරුණු මොනවද කියලා. රයිට්. කරුණු කීපයක් තියෙනවා. එකක් තමයි පහසුවෙන් ළඟා විය හැකි ස්ථානයක මෙයා සවි කරන්න ඕනේ. දෙවෙනි කතාව තමයි චූෂණ නලය වායු රෝධක වනසේ සවි කරන්න ඕනේ. තුන්වෙනි කතාව තමයි චූෂණ එසවුම අවම කර ගැනීමට හැකිවන තාක් ජල පෘෂ්ඨයට ආසන්න ස්ථානයක මෙයා සවි කරන්න ඕනේ. ඊළඟ කතාව තමයි පොම්පය ක්‍රියාත්මක කිරීමේදී ඇතිවන කම්පන අවශෝෂණය කර ගැනීමට හැකිවන පරිදි ශක්තිමත් අත්තිවාරමක් මත මෙයා සවි කරන්න ඕනේ. ඔය කියන කතාව තමයි මෙයා සැලකිලිමත් වෙන්න ඕනේ මෙයා ස්ථාපනය කරද්දී. ඔය විදිහට උත්තර දෙකක් ඔයා ලියවීම ප්‍රමාණවත් වෙනවා. right. ස්පොට් අංක 9 මෙම නිදර්ශක නම් කරන්න. මේ A කියලා කියන පුතා HDPE නල, මේ B කියලා කියන්නේ PVC නල. මෙම වගේ සංයුතියේදී ප්‍රධාන වෙනස්කම් සඳහන් කරන්න. මේ වගේ හදලා තියෙන ද්‍රව්‍යයන්ගේ සංයුතියේ තියෙන ප්‍රධාන වෙනස්කම් මොනවද කියලා අපෙන් අහනවා. right. HDPE නල ගත්තොත් මෙයා ඉතාමත් නම්‍යශීලී නල. කියන පහසුවෙන් නැමිය හැකි නල. PVC නල ගත්තොත් ඉතාමත් දැඩි එහෙම නැත්නම් දෘಢතාවෙන් වැඩි පහසුවෙන් නැවීමට අපහසු නල. තුන්වෙනි ප්‍රශ්නය මේ වගේ ප්‍රායෝගිකව දාගන්න අවස්ථා දෙකක් උදාහරණ නම් කරන්න. මොකද HDP නල භාවිතා කරන්න පුළුවන් අපිට බිඳ ජල සම්පාදන පද්ධතිවල එහෙම නැත්නම් කුඩා හා මධ්‍ය ප්‍රමාණයේ ජල නල පද්ධතිවල ප්‍රධාන හෝ උප ප්‍රධාන නල ලෙස භාවිතා කරන්න පුළුවන්. එහෙම නැත්නම් තව විදිහක් භාවිතා කරන්න පුළුවන් භූගත ජල ප්‍රවාහ පද්ධතිවලත් භාවිතා කරන්න පුළුවන් මේ HDPE නලය කියන පහසුවෙන් නවන්න පුළුවන් තමත් නම්‍යශීලී නල. ඊට පස්සේ PVC නල අපිට භාවිතා කරන්න පුළුවන් මොන වගේ අවස්ථාවලදීද? ගෘහස්ත ජල සැපයුම් පද්ධතිවල භාවිතා කරන්න පුළුවන්. ඊට පස්සේ එහෙම නැත්නම් කාණු සහ අපද්‍රව්‍ය පද්ධතිවල භාවිතා කරන්න පුළුවන්. මේ වගේ අවස්ථා දෙකකට උදාහරණ ඔයාලා ලියන්න. ස්පොට් අංක 10 මෙම නිදර්ශකය හඳුනා ගන්න. රයිට්. මේ නිදර්ශකය තමයි විමෝචක එහෙම නැත්නම් ඩ්‍රිපර්ස් කියලා අපි කියනවා. දෙවෙනි එක මේවායි ප්‍රධාන භාවිතය සඳහන් කරන්න. රයිට්. මේවාගේ ප්‍රධාන භාවිතය තමයි බිඳු ජල සම්පාදන පද්ධති තුලින් ජලය ගමන් කරද්දී ජලය කුඩා බිඳු ලෙස නිසි කාලාන්තරයකින් පසට එහෙම නැත්නම් පැලයේ මූල පද්ධතියට නිසි කාලාන්තරයකින් නිදහස් කිරීම තමයි ප්‍රධාන භාවිතය. ඊට පස්සේ තුන්වෙනි ප්‍රශ්න අපිට අහනවා ජල නල පද්ධතිය තුලින් මේවා භාවිතා කිරීමේදී ඇතිවන ප්‍රධාන ගැටලුවක් සඳහන් කරන්න. ඊට පුතා පොහොර සමග මේ ජලය මිශ්‍ර කරලා පොහොර ද්‍රාවණයක් ලෙස යෙදීමේදී පොහොරවල හා ජලයේ තියෙන අපද්‍රව්‍ය මේ විමෝචකවල සිරවීම නිසා පද්ධතිය අවහිර වෙන්න පුළුවන්. ඒක තමයි ප්‍රධාන ගැටලුව.
හතරවෙනි ප්‍රශ්නය අහනවා මේවා සවිකරන ආකාර දෙකක්. මේවා සවිකරන්න පුළුවන් පුතා ජලනල පද්ධතියේ ඉහළින් නැත්නම් මතු පිටින් සවි කරන්න පුළුවන්. ඒවට අපි කියනවා ඔන්ලයින් රිවර්ස් කියලා. ජලනාල පද්ධතිය ඇතුළෙන් නැත්නම් ඉන්ලයින් විදිහට සවි කරන්න පුළුවන්. ඒවට අපි කියනවා ඉන්ලයින් රිවර්ස්. එහෙනම් ආකාර දෙක තමයි ඔන්ලයින් රිවර්ස් සහ ඉන්ලයින් රිවර්ස්. ස්පොට් අංක 11. මෙම නිදර්ශකය හඳුනා ගන්න. රයිට් මේ නිදර්ශකය තමයි විසිරි ජල සම්පාදන පද්ධතිය වල ඉහළින් සවි කරන අපි විසරුම් හිස් එහෙම නැත්නම් නැසිනි කියලා අපි කියනවා. ඊට පස්සේ ජල විසර්ජනය අනුව මේවා ප්‍රධාන ආකාර තුනක් තියෙනවා. ඒවා නම් කරන්න කියලා අපෙන් අහනවා. අපි තමයි මේකේ ජල විසර්ජනයම ප්‍රධාන ආකාර තුනයි. පළවෙනි එක තමයි අඩු විසර්ජන විසරුම් හිස්. දෙවෙනි එක මධ්‍ය විසර්ජන විසරුම් හිස්. තුන්වෙනි එක තමයි ඉහළ විසර්ජන විසරුම් හිස්. සාමාන්‍යයෙන් අඩු විසර්ජන විසරුම් හිසක ජල ධාරිතාව තමයි සාමාන්‍යයෙන් පැයකට ලීටර් 20ක් 500ක් අතර ප්‍රමාණයක් දාන්න පුළුවන්. මධ්‍ය විසර්ජන විසරුම් හිස් කියලා කියන්නේ සාමාන්‍යයෙන් පැයකට ලීටර් 500ක් 2000ක් අතර ප්‍රමාණයක් ජලය සම්පාදනය කරන්න පුළුවන්. ඉහළ විසර්ජන විසරුම් හිස් කියලා කියන්නේ සාමාන්‍ය විසරුම් හිසේ ජල විසර්ජනය පැයකට ලීටර් 2000ක් 5000ක් අතර ප්‍රමාණයක් විසර්ජනය කරන්න පුළුවන්. ඊට පස්සේ මේක භාවිතා කරද්දී ක්‍රියාත්මක කරද්දී සැලකිලිමත් වෙන්න ඕන කරුණක් සඳහන් කරන්න. සාමාන්‍යයෙන් පුතා ශ්‍රේෂ්ඨයේ ජලය සම්පාදනය කරද්දී මේ විසරුම් හිස් වලින් ජලය යන ජල රටා, ඒ කියන්නේ ජල පතිත වන ජල රටා එකිනෙක අතිපිහිත වෙන්න ඕනේ. විසරුම් හිස් දෙකක් අතර ජලය සම්පාදනය කිරීමේදී ජලයේ වැටෙන ජල රටා දෙකක් එකිනෙක අතිපිහිත වන ආකාරයෙන් ජල සම්පාදනය කළ යුතුයි. ස්පොට් අංක 12. රයිට් මෙම නිදර්ශකය නම් කරන්න. මේ නිදර්ශකය තමයි පිස්ටනය. දෙවෙනි එක අහනවා මෙහි ප්‍රධාන කොටස් නම් කරන්න. මේ නම් කරලා තියෙන කොටස් මොනවද? සිම්පල් A අකුරෙන් කියන්නේ පුතා කම්ප්‍රෙසින් රින් එක. කම්ප්‍රෙසින් රින් එක තමයි සිම්පල් A අකුරෙන් නම් කරලා තියෙන්නේ. සිම්පල් B අකුරෙන් නම් කරලා තියෙන්නේ ඔයිල් රින් එක. සිම්පල් C අකුරෙන් නම් කරලා තියෙන්නේ කනෙක්ටින් රොඩ් එක. එහෙම නැත්නම් අපි කියනවා සබැඳුම් දණ්ඩ කියලා. තුන්වෙනි ප්‍රශ්නය මෙහි ප්‍රධාන භාවිතය කුමක්ද? රයිට් පුතා මේකේ ප්‍රධාන භාවිතය තමයි දහන ක්‍රියාවලියට ආධාර සැපීම තමයි මේ පිස්ටනයේ ප්‍රධාන භාවිතය වෙන්නේ. ස්පොට් අංක 13. මෙම නිදර්ශකය හඳුනා ගන්න. රයිට් පුතා මේ නිදර්ශකයේ තියෙන්නේ ගෑස්කට් එකක්. දෙවෙනි ප්‍රශ්නය අහනවා මෙහි ප්‍රධාන වැදගත්කම කුමක්ද? මේ ප්‍රධාන වැදගත්කම තමයි වැදගත්කම කිහිපයක් තියෙනවා. ප්‍රධාන වැදගත්කම හොත් ලියන්න. එන්ජිම තුළ දහනය සිදුවන විට ඇතිවන අධික පීඩනය සහ ඉහළ උෂ්ණත්වය පිටතට කාන්දු වීම වළක්වාගෙන සම්පීඩනය නිසිලස පවත්වා ගැනීමට තමයි මේ ගෑස්කට් එක ප්‍රධාන වශයෙන් භාවිතා කරන්නේ. ඊට අමතරව ඔයාලට ලියන්න පුළුවන් ද්‍රව මාර්ග වෙන් කිරීමට භාවිතා කරන්න පුළුවන්. ඒ කියන්නේ එන්ජින් ඇතුළේ මොනවද සිදුවන ද්‍රව මාර්ග, ඔයිල් ගමන් කරන මාර්ග, සිසිලන කාර්ය, එහෙම නැත්නම් කූලන් ගමන් කරන මාර්ග වෙන් කිරීමට මේ ගෑස්කට් එක භාවිතා කරන්න පුළුවන්. ඊට අමතරව තව උත්තරයක් ඔයාලට ලියන්න පුළුවන්. එකිනෙක මිශ්‍ර වීමෙන් තොරව තබා ගන්න පුළුවන් මේ ද්‍රව මාර්ග. හරිද? ඒ කියන්නේ ඔයිල් ගමන් කරන මාර්ගය වෙන වෙන්නේ නැති වෙන්න, සිසිලන කාර්ග ගමන් කරන මාර්ගය එකිනෙකට මික්ස් වෙන්නේ නැතුව තියාගන්න මේ ගෑස්කට් එක වැදගත් වෙනවා. තුන්වෙනි ප්‍රශ්නේ අහනවා මේ සාධාරණ ද්‍රව්‍ය කුමක්ද? මේ සාදලා තියෙන්නේ බහු ස්තර වාණය වලින්. බහු ස්තර වාණය වලින්. ස්පොට් අංක 14. මෙම නිදර්ශකය හඳුනා ගන්න. රයිට් මෙම නිදර්ශකය තමයි කැමි දණ්ඩ. දෙවෙනි ප්‍රශ්නය අහනවා මෙහි භාවිතයේ වැදගත්කම සඳහන් කරන්න. රයිට් මේ භාවිතයේ වැදගත්කම තමයි එන්ජිම තුළ කපාට විවෘත කිරීම සහ වැසීම සිදු කිරීම. ස්පොට් අංක 15. මෙම නිදර්ශකය හඳුනා ගන්න. රයිට් මෙම නිදර්ශකය තමයි ජව රෝදය එහෙම නැත්නම් අපි කියනවා ෆ්ලයි වීල් එක කියලා. මෙහි ප්‍රධාන වැදගත්කම කුමක්ද? මෙහි වැදගත්කම තමයි පුතා ශක්තිය ගබඩා කර තබා ගැනීම. ඒ උත්තරේ ලිව්වොත් ඔයාලට ප්‍රශ්නයක් නැහැ. ඊටාජුත විස්තර කරොත් මේක ඔදනවා එන්ජිමේ දහන ක්‍රියාවලිය සිද්ධ වෙද්දී බලපහර අතරතුර ඇතිවන අසාමාන්‍ය භ්‍රමණය සමනය කර භ්‍රමණ වේගය ස්ථාවර කර තබා ගැනීමටත් මේ ජව රෝදය අපිට භාවිතා කරන්න පුළුවන්. පැහැදිලි කතාව.